අයුබෝවන් ඇපල් කඩින් නුවණ අදත්තාව ඔබත් එක්ක කතා බහකට හැමදාම කියනවා වගේ මගේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා ඒ වගේම ළඟම තියෙන bell එකත් click කරන්න ඒ වගේම වීඩියෝ හොඳයි කියලා හිතනවා යාළුවන්ටත් බලන්න share කරන්න ඒක තමයි අපේ මේ සමාජ සුපත් කරන වැඩේට කරන්න ඕනේ දේ අද කතාව මෙන්න මේ විදිහට යක් මගේ channel එක ඒ වගේම ඇපල් කඩේ නුවණ කියන channel එක කරන නුවන් ඇත්තරම JVP ද හරිද මේ කතාවත් එක්ක අපි මෙන්න මේ විදිහට යමු අපි JP ද කියන දැනට මම උදාහරණ දෙන්නම් ඔයාලට 1889 වෙනකොට මට අවුරුදු 9යි හරිද නමුත් මට ඒක හොඳටම ෆීල් වෙච්ච කාලයක් තමයි මොකද ඒ කාලය කියලා කියන්නේ මගේ තාත්තා 1988 89 වෙනකොට 88 වෙනකොට කතරගම රාජ්‍ය සභාවේ මන්ත්‍රී කෙනෙක් හරිද එතකොට එහෙම හිටපු මගේ තාත්තට කියන්නේ UMP මන්ත්‍රී කෙනෙක් නිසා මගේ තාත්තට JP කියනවා ඔබ ඉවත් කිරීමේ ලයිස්තුට ඇතුළත් කර ඇත ඒක නිසා ඔබ බින්දු සමග එක යහනේ නිදියන්න එපා දරුසුදුරුතල් බලන්න එපා අනිකුත් සමාජයේ කට්ටියත් එක්ක ගනුදෙනු කරන්න එපා ඕ වගේ කතා කියලිවලා මිනි පෙට්ටියේ දාපු ලියුම් අපේ ගෙදරට ඇවිල්ලා තියෙනවා හරිද එතකොට එහෙම ඇවිල්ලිවලා ඒ කාලේ වෙනකොට මගේ තාත්තා අපි පොඩි නම් අපේ ගෙදර ආර්ථිකයේ මුදුන් මුල මගේ තාත්තා නම් එතකොට අපේ ගෙදර ආර්ථිකයේ මොන වගේ දැනකට මගේ තාත්තා ඒ වෙලාව මරණ ඉවත් කිරීමේ ලයිස්තුට ඇතුළත් කරා කියලා කියනකොට මගේ තාත්තා හැංගිලා හිටියේ නම් අපේ ආර්ථිකයේ කොයි වගේ තත්යකද කියලා වෙලාව ඔබට හිතා ගන්න පුළුවන් එතකොට එහෙම හිටපු අපි දංකොඩේ ඒ කියන්නේ අග්ගල හදන්න වේලපු දංකොඩේ ආයිත් උයලා කට්ට සම්බල් එක කාපු අපි එතකොට ඒම ඇවිල්ලිවලා මේ කාලය තුල අවුරුදු දැන් 33ක් මේ කාලය ගත වෙලා තියෙනවා එතකොට ගාලය ගත වෙනකොට මම ඕ කාලය තුල මම එනවා ඉතාලි වලට ඇවිල්ලිවලා එතකොට මම ලංකාවේ මගේ දේශපාලන වශයෙන් මම හිටියේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඊට පස්සේ ඒ කියන්නේ පොජ්ජනෙක්සත් පෙරමුණ ඊට පස්සේ පොජ්ජනෙක්සත් පෙරමුණේ එක්කෙනෙක් වශයෙන් මම ඉතාලි වලට එනවා ඉතාලි වලට ඇවිල්ලිවලා ඉතාලි වල ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ තරුණ සංවිධාන පිහිටවනවා ඕ විදිහට මගේ කාලය මෙහෙම ගෙවිගෙන යනකොට ඊට පස්සේ මට ටික ටික තේරෙනවා මේ කට්ටිය මම ඉතාලි වලට ආවේ 2009 එතකොට 2009 වෙනකොට යුද්ධය ඉවර වෙච්ච කාලය තමයි මම එහෙමම කොහටද ඉතාලි වලට එන්නේ ඊට පස්සේ ඉතාලි වලට ඇවිල්ලත් මම මහින්ද රාජපක්ෂ හොඳයි කියන දැනින්දගෙන JP සාමාන්‍ය JP ගේ පුද්ගලයන් එක්ක මම තර්ක කරනවා එතකොට JP ගේ කට්ටියද ඒ ඇයට ගොඩාරයක් JP ඒ කියන්නේ JP කරපලියට ඒ කට්ටියට වෙඩි තියපු ඒවා ඒ කට්ටිය ජීවිත නැති වෙච්ච ඒවා ඒ කට්ටිය ජීවිත මේ තැනට වැටිච්ච ඒවට ලොකු කරුණු කාරණා කියනකොටම JP ගේ නිසා මටත් ඕන තරම් කරුණු කාරණා කියන්න තිබුණා මම JP මගේ තාත්තා UMP මන්ත්‍රී කෙනෙක් වශයෙන් මගේ තාත්තා විඳපු දුක් ඊට පස්සේ මගේ තාත්තා මරන්න හදපු දේවල් අපි ආර්ථිකේ වැටුනේවා ඒවා කියලා මම ඒ කාලේ වෙනකොට JP ගේ සාමාන්‍ය මිනිස්සුත් එක්ක මම තර්ක කළා ඒක ටික තර්ක බිඳින්න තත්ත්වයට මමත් පත් වුණා. නමුත් අපි 2009 මේ මෙහාට ඇවිල්ලා ටිකෙන් ටික බලාගෙන හිටිය මහින්ද රාජපක්ෂලාගේ ඊට පස්සේ රනිල් වික්‍රමසිංහලාගේ ගමන මේ කට්ටිය හරි ගමනක්ද යන්නේ කියන එක. එතකොට ඒ කාලය තුල අපි එනකොට ඒ කට්ටියගේ ගමන හරි නැහැ කියලා වල අපිට තේරෙන්න ගන්නකොට ඒ කට්ටිය 2009 ඒ යුද්ධය වවාගෙන කකා හැමදෙස්සෙම තමන්ගේ බලය වැඩි කරගෙන දූෂණය වංචාව වැඩි වෙනකොට ලංකාව ආපස්සට අරගෙන යනකොට ඒ වගේම තමන්ගේ බලය වැඩි කරගන්න හැමදෙස්සෙම ජාතිවාදය අවුස්සනකොට අපි ලෝකේ ජාතිවාදයක් නැතුව ශ්‍රී ලාංකීය කියන නමත් එක්ක යනකොට අපි කල්පනා කරනවා මම කල්පනා කරනවා මොකද්ද මේ වෙන්නේ ලංකාවට කියලා. එතකොට ඒ ලංකාවට වෙන්නේ කියන දැන මේව කරනකොට මම හැමදෙස්සෙම කල්පනා කරනවා ඇයි අපේ මිනිස්සුන්ට මෙච්චර ධනයක් හම්බ කරගෙන තියෙනවා කියලා අපි දන්නවා. එතකොට ඇයි මේ තරම් ධනයක් හම්බ කරගෙන තියෙද්දි තාමත් ඇයි මොවුන්ට අර පෙරේතකම අඩු වෙන්නේ නැත්තේ කියන එක. එතකොට එච්චර ධනයක් හම්බ කරගත්තා නම් 2015 වෙනකොට මෙච්චර ධනයක් හම්බෙලා තියෙනවනේ ඊට පස්සේ 2019 දී ආයි බලය ගත්තා නම් එතකොට ඒ කට්ටියට හරි මිනිස්සු නම් ඒ කට්ටියට කල්පනා කරන්න තිබුණා අපි මෙච්චර ධනයක් හම්බ කරගෙන තියෙන ඒක නිසා අපි මෙතනින් එහාට මේ රට කේක මිනිස්සුන්ට වචන කියන්නේ නැති වෙන්න 10% 20% හරි මේ කීකී වචන කියන්නේ නැති වෙන්න අපි මේ රට දියුණු කරලා පෙන්නමු කියන දැනට ආවනම් එහෙම අපි එතනින් එහාට මේ වගේ තත්ත්වයකට පත් වෙන්නේ නැහැ. එතකොට අපි
බලාගෙන සූක්ෂමව බලාගෙන හිටිය මගේ රට කොතෙන්ද යන්නේ මේ මිනිස්සු කොතෙන්ද ගෙනියන්නේ කියන එක ඒ නැති වෙනකොට තමයි අපි කතා කරන්න පටන් ගත්තේ ලංකාවේ මහින්දලා ඊට පස්සේ රනිල් වික්‍රමසිංහල සජි ප්‍රේමදාසලා මේ රට කොහෙද ගෙනියන්නේ කියලා. එතකොට එහෙම දකින්නකොට තමයි මම මේ මගේ මතවාදී මතය වෙනස් කරන්න තැන්ටපත් උනේ. ඒකත් මතය වෙනස් කරා කියලා මම JP නේ මම JP ඕ කියන විදිහට පන්ති පහ කරලා හරේ මේ කරලා ඕ වගේ තත්ත්වයකට ආපු JP කාරයෙක් විදිහට අපි හංවඩු ගහනවට මම නම් ඇත්තටම කැමති නෑ. මොකද අපි මතවාදීව හරි දේ හරි කියන මිනිස්සු වශයෙන් විතරයි අපේ තැන තියෙන්නේ. එතකොට මේ කාලය තුල ඔවුන් 88 89 වෙනකොට ඔවුන්ගේ මතවාදය සම්පූර්ණව පරාජයටපත් කරලා ඔවුන් ඒ කියන්නේ නීතිමය වශයෙන් ඔවුන් යටපත් කළේවලා ඔවුන් මේ කාලය තුල 88 89 ඉඳලිවල මේ කාලය තුලම ඔවුන් ප්‍රජාතන්ත්‍රවාදයට ඇවිල්ලා තියෙනවා. එතකොට ප්‍රජාතන්ත්‍රවාදයට ඇවිල්ලිවල ගල් කැටයක්වත් ගහන්න නැතුව තමන්ගේ මතය තමන්ගේ මතවාදීව අරගෙන ගිහිල්ලා තියෙනවා. නමුත් ඒක ගැඩ්ලු සහගත තත්ත්වයන්ට පත් වෙන්නේ නැතු වෙන්න. මොකද ඔය කට්ටිය සියලුම එක්කෙනෙක්ම දැන් ඕ සෑහෙන ජනතා විමුක්ති පෙරමුණේ කියන පුද්ගලයන් සෑහෙන ආයුධ පුහුණුව ලැබලා තියෙන පුද්ගලයෝ. එතකොට ඒ මිනිස්සු මේ කාලය තුලම ඔවුන් ක්‍රියාවෙන් පෙන්නලා තියෙනවා නම් එක උණ්ඩයක්වත් පත්තු ගන්න නැතුව එක බෝම්බයක්වත් ගහන්න නැතුව ඔවුන්ගේ මතවාදීව උන් අරගලයක් කරලා තියෙනවා නම් අන්න ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. මොකද මම මේ ටික දවසකට ඉස්සෙල්ලා මතකයි මම වාර්ත තෙන්නකෝන්ගේ වීඩියෝයක් මම දැක්කා. JP එකට 88 89 ඔවුන් ඩෙන්ටි එකතු කරා කියලා කියනකොට ಭಾರತ කියන නියමම කතාවක්. ಭಾರತ කියන 88 89 වෙනකොට ඉඳලිවල මේ කාලේ වෙනකන් ඔහුට ಐඩෙන්ටිටියක් හදාගන්න බැරි නම් මගේ ජීවිත කාලය තුල මම 89 ද කොයි ඉපදුනා කියලා වෙල කියන්නේ ඒ කාලය තුල ඔහු තුම්පාරක් ಐඩෙන්ටිටි එක හරිගස්ස ගත්ත කියලා කියනවා. එතකොට 88 89 ඉඳලිවල මේ කාලය තුල ඔහුට ಐඩෙන්ටිටියක් හදාගන්න බැරි නම් ඔහුත් එක දේශපාලනේ තර්ක කරන්නත් යන්න එපා. මොකද ඒ තරමට අඳබාලයෝ තමයි ඕ මේ 88 89 ඉඳල මේ කාලේ වෙන තුරුම ಐಡೆಂಟಿಟಿ එකතු කරා කීකේ ඕක කියවගෙන ඉන්නවනම් කියන දැනේ ඔහුගේ කතාව මේ විදිහට කරනවා. එතකොට මමත් කියන්නේ ඒකයි. අපිට මේ රටට අපි දේශපාලන වශයෙන් UMP කඳවුරු වල ඉඳලා ඊට පස්සේ අපි දේශපාලන වශයෙන් ශ්‍රී ලංකා පොදු ජන එක්සත් පෙරමුණ ඔය වගේ කඳවුරු වල ඉඳලිවලා අපිට ඇත්ත ඇත්තටින් ඇත්තම දකින්න බැරි නම් මොකද්ද මේ රටට වෙලා තියෙන හෙනය? ඒක නිසා මම මගේ ජීවිත කතාව මම ගෙනාවේ මගේ අම්මා තාත්තාට මගේ සහෝදර සහෝදරන් ශ්‍රී ලාංකීය මගේ වීඩියෝ බලන එක නොබලන සියලුම දෙනාට යම් කිසි ධනාත්මක චින්තනයකට එන්න. මොකද අපි අපේ රට ගැන හිතන්න. ඒක නිසා මගේ රට ගැන හිතලිවලා අපි දෙයක් ඒක ධනාත්මකව හිතනවා මිසක් එතනින් එහාට දැන් මේ කට්ටියට ධනාත්මකව අපි හිත අපි ආණ්ඩු මේ පොදු ජන එක්සත් පෙරමුණ UMP ආණ්ඩුවක් රට හදයි කීකේ හිතනවා නම් ඔයාලා පොඩ්ඩක් පාර්ලිමේන්තුවේ දේශන අහගෙන ඉන්න මේ උඹ අරකින් උඹලා මෙච්චර වංචා කරා අරකින් උඹලා මෙච්චර වංචා කරා ඊට පස්සේ ඒ කට්ටිය අනිත් පැත්තට කියන උඹලා මේකෙන් මෙච්චර වංචා කරා කිකේ මේ වංචා දූෂණ මේ කට්ටිය පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට යටත් වෙලා ඒ කට්ටිය ඒව ඇතුලේ කියා ගන්නවා මිසක් එතනින් එහාට ඕ ජනතා විමුක්ති පෙරමුණේ එක මන්ත්‍රී කෙනෙකුට කවුරු හරි කියනවාද ඔබ මෙන්න මේ විදිහට මේ වංචාව කරා කියලා. මෙහෙමයි මඩ ගහන්න පුළුවන් ඒක කියන්නේ ඒක මඩක් වශයෙන් නැතුව ඒක හරියට ඔප්පු කරගන්න. හැබැයි දේශපාලන වශයෙන් JP එකට ඒ විදිහට මඩ ගහලිවල අපිට ඒ කියන්නේ සමාජයක් වශයෙන් ඒක ඔප්පු කරගන්න උසාවියක් ඕනේ නැහැ. නීතිපති දෙපාර්තමේන්තුවක් ඕනේ නැහැ. අපි අපේ හදවතට කතා කරලා බැලුවට පස්සේ මුන් හිටියේ කොහමද මුන් දැන් ඉන්නේ තන තත්ත්වේ කොහමද කියලා බලනකොට අපිට ඒක පුරෝගතනය දෙන්න පුළුවන් මුන් කොච්චර නම් හොරගම් කලදීනේ. එතකොට JP එකට මෙච්චර කාලයක් ඕ කියන දේවල් වලට කට්ටියගේ ආණ්ඩු තිබුණේ එක එක UMP ආණ්ඩුවක් තිබුණා ශ්‍රී ලංකා ආණ්ඩුවක් තිබුණා පොදු පෙජන එක්සත් පෙරමුණ ආණ්ඩුවක් තිබුණා. ඔවුන්ට නීතිය ක්‍රියාත්මක කරන්න හරි ලේසි. මොකද නීතිය ඔවුන්ට නීතිය කියන දේ ඉරු පොලිස්පති පූජිත් ජයසුන්දර කියන වගේ නීතිය නමන්න පුළුවන්. එතකොට නීතිය නමලත් මේ කට්ටියට තාම JP එක කියන පක්ෂයට JP එකේ තියෙන වංචා දූෂණ ටිකක් එලි කරගන්න බැරි නම් එතනින් එහාට අපි නිකන් බොරුවට ඒව ගැන කතා කර කර ඉන්නේ තේරුම නැහැ. මම ඒකයි දැන් කියන්නේ මගේ මේ වීඩියෝ බලන මිනිස්සුන්ට මගේ අපේ අම්මලා තාත්තලාට සහෝදර සහෝදරන්ට අපි දැන් කල්පනා කරන්න ඕනේ කියලා කියන්නේ මම මගේ පවුලට වෙච්ච හානිය අපි අපේ පවුලේ මගේ තාත්තා හැංගිලා ඉන්නකොට අපි වැටිච්ච තැන හරිද අපි ඒ තරම දුක්ඛිත තත්ත්වයකට වැටලා අපි JP එකට හැමදාම වෛර කර කර ඉන්නවද මේ අවුරුදු 73ක් කාලයක් මේ රට මේ තත්ත්වයට ගෙනල්ලිවල මගේ දැන් අපි JP එක නිසා UMP ශ්‍රී ලංකා නිසා ඒ කියන්නේ
JVP එක නිසා UMP කාර්යෝන් හරි අනිත් පක්ෂවල මිනිස්සු අතලොස්සකට වෙච්ච හානියයි ඊට පස්සේ UMP නිසා JVP පිරිසකට වෙච්ච හානියයි අපි ඒ පොඩි පිරිසක් ගත්තොත් එහෙම ඒ පොඩි පිරිසක් තමයි ඒ පවුල් වටපිටාවක් හරි ගැස්සෙන්නේ. එතකොට මේ 73ක කාලය UMP ආණ්ඩු කළා, ශ්‍රී ලංකා ආණ්ඩු කළා, පොජනෙක්සත් පෙරමුණේ, පොදු පෙරමුණේ ආණ්ඩු කළිවල මේ තැනට රටගෙන ආවනම් අපි අර පොඩි කාලය අපේ පොඩි පිරිසකට වෙච්ච හානිය කල්පනා කරනවද? මේ රටේ 2,20 ලක්ෂයක් වෙච්ච පිරිසට වෙච්ච හානිය කල්පනා කරනවද? එතකොට එහෙම කල්පනා කරලා බලනකොට අපි ඇත්තටම අපේ පෞද්ගලික න්‍යායන් ගෑල්ලිවල මේ රටට කරන හානිය හැමදාම දැකලා දැකලා අහක බලාගෙන ඉන්න තරම් අපි මොන තරම් නිවට මිනිස්සුද. ඒක නිසා අන්නේ තැන තමයි මම පටන් ගත්තේ මගේ channel එක මේ තුන්වෙනි බලවේගය ගේන්න ඕනේ කියන දෙන. ඒක නිසා ඔබලට මම යෝජනා කරනවා ඇත්තටම අපි මේක අපේ පවුල් පසුබිම UMP වෙන්න පුළුවන්, JVP වෙන්න පුළුවන්, ශ්‍රී ලංකාව වෙන්න පුළුවන්, පොජනෙක්සත් පෙරමුණ වෙන්න පුළුවන්. හැබැයි පවුල් පසුබිම නෙවි අපේ මේ අවුරුදු 73ක් අපේ රටට වෙච්ච හානිය. ඒ කියන්නේ බිලියන 17ක් ගෙනල්ලා ට්‍රිලියන 2ක වැඩ කළා, ට්‍රිලියන 15ක් උනේ මොනවද කියලා වල කල්පනා කරනකොට. එතකොට ආපු දේශපාලඥයා ගමේ ඉන්න ප්‍රාදේශීය දේශපාලඥයා ඉඳලා පළාත් සභා පාර්ලිමේන්තුව ඊට පස්සේ පාර්ලිමේන්තු කැබිනට් ඇමති ඊට පස්සේ අගමැති ජනාධිපති ඉඳලා ඉවරල සියලුම රජයට සම්බන්ධ මිනිසුන්ගේ ඒ දවස්වල හිටපු තත්ත්වයේ දැන් ඉන්න තත්ත්වයේ ඔවුන් මේ තැනට කොහොමද ආවේ රජයවල් සම්බන්ධ වෙලා ඔවුන් අයතා මුදල් එක්ස්ප්‍රස් කරගෙන මොවුන් කොහොමද ධනපති වුණේ කියලා වල කල්පනා කරොත් එහෙම අපි අර 88 89 ඕ පක්ෂ දෙක නිසා වෙච්ච හානිය ඒ සුළු පිරිසකට වෙච්ච හානියට වඩා 2,20 ලක්ෂය ප්‍රමුඛ ශ්‍රී ලාංකිකයන් වෙන හානිය වැඩි. ඒක නිසා තමයි මම මේ තැනට තුන්වෙනි බලවේගයක් ගේන්න ඕන කියලා වල කිව්වේ. ඒක ශ්‍රී ලංකාව වෙන්න පුළුවන්, ඒක JVP වෙන්න පුළුවන්, ඒක UMP වෙන්න පුළුවන්, ඒ වගේ සජබ වෙන්න පුළුවන්. මේක ඉන්න වැදගත් කියන වැදගත් තත්ත්වයට තමන්ගේ තත්ත්වයේ තියාගෙන හිටු මිනිස්සු තුන්වෙනි බලවේගයට මම අර දාලා තියෙනවා. එතනින් එහාට ඒකේ JVP වෙන්න පුළුවන්. ඒක තමයි මම කියන්නේ. JVP වෙන්න පුළුවන්, සජබ වෙන්න පුළුවන්. සජබේත් හොඳ මිනිස්සු ඉන්නවා. හරිද? පොජනෙක්සත් පෙරමුණෙත් ඉන්නවා. තමන්ගේ තත්ත්වයේ තියාගෙන තමන් හොරකම වංචාවට දූෂණය නැතුව හොරකම වංචාවට කැමති නැති මිනිස්සු ඉන්නවා. අන්නේ මිනිස්සු ඔක්කොම අපි තුන්වෙනි බලවේගයට දාමු. තුන්වෙනි බලවේගයට දාලා ඒ මිනිස්සුන්ගෙන් හොඳ ආණ්ඩුවක් හදලිවල මේ රට බාර දෙන්න අපි කටයුතු කරමු කියන දැන තමයි මගේ තර්කය. එතනින් එහාට නුවන් JVP නෙවි, නුවන් JVP කාර්යයක් නෙවි. හැබැයි මේ රටට වෙන හානිය දැක්කට පස්සේ මේ තුන්වෙනි බලවේගය JVP ප්‍රමුඛ ජාතික ජන බලවේගයේ මිනිස්සුන්ගේ මන් දැක්ක සාධනීය ලක්ෂණ. ඒක නිසා තමයි මම කියන්නේ මේ තුන්වෙනි බලවේගය හොඳයි කියලා. ඒ නිසා අපි පෞද්ගලිකත්වය සම්පූර්ණමයින් කරමු. අපේ පවුල් පසුබිමින් එන දේශපාලන වාතාවරණය සම්පූර්ණමයින් කරමු. සම්පූර්ණ අයින් කළේවල අපි අපේ රටට හොඳයි කියලා හිතන අපේ රට මෙච්චර කාලයක් මේ තැන්ට වැටෙද්දි හොරකම වංචාව දූෂණයෙන් මෙච්චර ඉහවහයද්දි ඒක බැහැර කරන්න හදන පක්ෂවලින් අයින් වෙලා හොරකම් වංචාව දූෂණය නැතුව හරි විෂන් එකක් හරි ගමනක් යන මිනිස්සුන්ට මේ රට බාර දෙමු කියන තැන ඉඳගෙන ඇපල් කඩේ නුවණ අදට ඔබෙන් සමුගන්නවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. ආයුබෝවන්.